අයිබෝවන් ජාත්‍යන්තර ක්‍රමිකයෙන් පුවත් වර්තා කරනේ ප්‍රමුඛයා අද දෙන රාත්‍රියට ප්‍රධාන පුවත් විකාශයයි මේ ආරම්භ වන්නේ ප්‍රථම නවදානය ප්‍රධාන පුවත් සිරස්තල වෙතයි ශ්‍රී ලංකාව සහ පලස්තීනය අතර ගිවිසුම් කිහිපයක් තවත් එතනෝල් කන්ටේනරයක් අල්ලයි කෑමට නුසුදුසු හාල් කිලෝ 21000ක් වත්තලින් සොයා ගැනීම පීඩන අවපාතය උතුරින් මන්නාරමට කෝටි දසදහසක ණයගත් බවට මහ බැංකුවට චෝදනා මොන කෙහෙල්මන්ටද කෝටි නහරහක ණයගත් අද දෙරණ සිරස්තල ශ්‍රී ලංකා සහ පලස්තීන රාජ්‍ය නායකයන් ද්විපාක්ෂික සාකච්ඡා කිහිපයක් පවත්වා දුරටේ සංවර්ධනය පිළිබඳ එකඟතා කිහිපයකට පැමිණ තිබෙනවා. ඒ ශ්‍රී ලංකා ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතාගේ පලස්තීන නිල සංචාරය අතරතුරදී. දෙදින නිල සංචාරයක් සඳහා පලස්තීනයට ගිය ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා හට පලස්තීන රජය විසින් ලබා දෙන එරට ඉහළම රාජ්‍ය සම්මානය වන පලස්තීන තාරකාව සම්මානය ඊයේ පිරිනමනු ලැබුවා. එරට ජනාධිපති මහමුද් අබ්බාස් මහතා සහ ජනාධිපතිවරයා අතර පුළුල් බහුපාර්ශ්වික සාකච්ඡා පැවති අතර ඉතා ඉක්මනින් ස්වාධීන පලස්තීන රාජ්‍යයක් බිහිවනු දැකීම තම අපේක්ෂාවයයි ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා පැවසූ බව ජනාධිපති ජාත්‍යන්තර මාධ්‍ය එකකේ සඳහන් කළා. इन अनतुरुव देरटे नियोजितवरु श्रीलंका पलस्तीन एकापद कमिशन पीहिटुवीमे गिविसुम हा महिंद राजपक्ष वृत्तीय अभ्यास मध्यस्थाने पीहिटुवीमे अवबोधता गिविसुमट अत्संतवनु लैबुवा विपक्षे प्रधान संविधायक जोन अमरतुंग मंत्रीवर्याद मे अवस्थावट एक्व सिटिया बेटुनिया नगरे इदिकर एति जनाधिपति महिंद राजपक्ष वृत्तीय अभ्यास मध्यस्थाने विवृत कल जनाधिपतिवर्या मेम संचारे सिहिपत्वीम संदहा बेटुनिया महानगर सभा उद्याने ओलिव पेलयक रोपणे कला राज्य नियोजित समग रात्रि भोजन संग्रहकृदे कूजनाधिपतिवरिया अनतुरु बेत्लेहम नुवर क्रिस्तोत्पत्ति देवस्थाने मध्यम रात्रि देवमिहिटद सहभागी वुना අද දින පැවති ව්‍යාපාරික සමුළුවට සහභාගී වූ ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා මීළඟට ඊශ්‍රායලයේ සංචාරය කිරීමට නියමිතයි. මේ අතර ජෝන් අමරතුංග මන්ත්‍රීවරයා මෙම සංචාරය සඳහා සහභාගී වූයේ පක්ෂ මහලේකම්වරයා දැනුවත් කිරීමෙන් පසුව බව එක්සත් ජාතික පක්ෂ මාධ්‍ය ප්‍රකාශක ගාන්ත කරුණාතිලක මහතා සඳහන් කළා. නීති විරෝධී ලෙස මෙරටට ගෙන් වූ තවත් එතනෝල් සහිත කන්ටේනරයක් අද රේගුබාරයට ගනු ලැබුවා. ඒ ශ්‍රී ලංකා රේගුවේ ආදායම අධීක්ෂණාංශයට ලැබුණු තොරතුරකට අනුව සිදු කළ ස්වාබැලීමකින් අනතුරුයි. මේ ආකාරයටම අද දින සිදු කළ වැටලීමේදී අඩි 20ක් දිගැති කන්ටේනරයක් තුල ඇසුරුම් කර තිබී එතනෝල් ලීටර 16 දහසක් සොයා ගැනීමට ශ්‍රී ලංකා රේගුවේ ආදායම් අධීක්ෂණ අංශය සමත් වුණා. කන්ටේනරය තුල ෆාම් ඔයිල් අඩංගු බවට ව්‍යාජ ලේඛන ඉදිරිපත් කරමින් මේ එතනෝල් තොගේ ගෙන්වා ඇත්තේ කොළඹ කොටහේන ප්‍රදේශයේ ලියාපදිංචි සමාගමක නමටයි. ඒකේ ෆාම් ඔයිල් තිබුණේ නැහැ. නමුත් එතනෝල් බැරල් 80ක්. එතකොට මේ බැරල් 80ේ වටිනාකම වෙනවා මිලියන් 10ක්. බැරල් 80ෙන් ගෙවිය යුතු තීරුබදු ගාස්තුව වෙනවා මිලියන් 10ක්. එතනෝල් යනු ආනයනයේ සීමා කෙරෙන ද්‍රව්‍යයක් වන අතර ඇතමුන් සත්‍ය තුරුතුරු වසන් කොට එතනෝල් ආනයනය කරනු ලබන්නේ ඒ සඳහා ගෙවීමට වන අතිවිශාල තීරුබදු මුදලක් ඉතිරි කර ගැනීමේ අරමුණින්. මේ ආකාරයට පසුගිය වසර තුල ශ්‍රී ලංකා රේගුව නීති විරෝධී ලෙස ආනයනය කළ එතනෝල් සහිත කන්ටේනර 10ක් නීතියේ රැහැනට හසු කරගනු ලැබුවා. ඒ 10න් එක කේස් එකක නඩු විභාගය අවසන් කරලා තියෙනවා. ඒ වගේම ඔවුන්ට දඩුවම් පමුණුවලා තියෙනවා. නියම කළ දඩ මුදල් වලින් භාගයක් ගෙවලා තියෙනවා. ඉතිරි භාගය ගෙවලා නැහැ තවම. තවත් නඩු දෙකක් දැනට විමර්ශන කටයුතු සිදු වෙනවා. ඉතිරි කන්ටේනර් 8ේ විමර්ශන කටයුතු දැනට තවම සිද්ධ වෙමින් පවතිනවා. මේ අතර පරිභෝජනයට නුසුදුසු ආනයනික සහල් කිලෝග්‍රෑම් 21000ක් ගම්පහ පරිභෝගික සේවා අධිකාරිය මගින් අද නීති රැහැනට හසු කරගනු ලැබුවා. මෙලෙස පරිභෝජනයට නුසුදුසු සහල් අද දින සොයාගනු ලැබුවේ වෙළඳපළට නිකුත් කිරීම සඳහා සූදානම් කර තිබූ කල් ඉකුත් වූ සීනි කිලෝග්‍රෑම් ලක්ෂයක් මෝද්‍ර ගබඩාවකින් සොයාගෙන පැය 24ක් හෝ ඉක්ම යාමටත් පෙරයි. වත්තල බහලුම් අංගණයක නීති විරෝධී ලෙස ඇසුරුම් කරමින් තිබියදී මේ බාස්මතී සහල් තොගය පාරිභෝගික අධිකාරියේ නිලධාරීන් විසින් සොයාගනු ලැබුවා. පාකිස්තානයේ සිට මෙම සහල් තොගය ආනයනය කර තිබෙනවා.
කල්ලිකුතු සහල් පාරිභෝජන නුසුදුසු ගුල්ලන් සහිත සහල් දිවුලපිටියේ සහල් මෝලකට යවා නැවත ඒ ගුල්ලන් ඉවත් කර සහල් පොලිෂ් කරලා නැවත 2015 ලෙස කල්ලිකුතු දිනේ යොදලා මෙම සහල් තොගය පිටකොටුවේ වෙළඳසැල් හරහා දිවයිනේ පුරා බෙදා හැරීමට සූදානම් කරලා තියෙන නිලධාරීන් විසින් මේ හාල් තොගය අත්අඩංගුවට ගත්තා. කිලෝ 21000ක් පමණ තොගයක් කන්ටේනර් 3ක් තුල තිබිලා නැවත ඇසුරුම් කරදී නිලධාරීන් විසින් මේ අවස්ථාවේ සොයාගෙන ලැබුවා 140ක පමණ තොගයක්. මෙම තොගය ඉදිරියේදී වත්තල මහේස්ත්‍රාත් අධිකරණය ඉදිරිපත් කරලා මෙම සැකකරුවන් 3 දෙනා උසාවියට ඉදිරිපත් කරලා දඬුවම් නියම කිරීම නියමිතව තිබෙනවා. වත්මන් ආණ්ඩුව අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍යයක් වන කිරිපිටි ගෙන්වීම වෙනුවට මත්කොඩු ගෙන්වන බව එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. වික්‍රමසිංහ මහතා මේ අදහස් පළ කළේ ඊයේ මොරටුව ප්‍රදේශයේ පැවති රැස්වීමකදී. මොරටුව එක්සත් ජාතික පක්ෂ බලමණ්ඩලයේ පිහිටවීමේ රැස්වීම ඊයේ පසුරුවේ මොරටුව ජනසිත කලා කේන්ද්‍රයේදී පැවතුනේ එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන්. අද මේ රටේ විශාල කිරිපිටි ගෙන්වීම සමාගම් කියනවා මේ මුවිකුණොත් අපිට අලාභයක් ඇති වෙනවා කියලා. ආණ්ඩුව කියනවා නෑ අපි මේක විසඳනවා කියලා. පාසයන්න දරුවන්ට කිරිපිටි. වර්තමාන කිසා ගෝතමිට තියෙන අබැට හොයන්නේ මේ කිරිපිටි පැකට් එක වගේ. මම නම් පොන්න ඉතින් කඩු කෝපි විතරයි. දැන් කිරිපිටි කන්ටේනර් රටට ගේන්නේ නෑ. ඒ වෙනුවට කුඩු කන්ටේනර් ගේනවා. තරුණයන්ට කියනවා කුඩු කන්න කියලා. එතනෝල් කන්ටේනර් ගෙන වැඩි ආයට කියනවා එතනෝල් කොන්න කියලා. රාජපක්ෂ රෙජිමේ පන්නන දාන්න නැත්නම් මේ රට බේර ගන්න බෑ කියලා මම කියන්න කැමතියි. කවුදවත් අමුණාදලා අහලා තියෙනවද? පොලිස් පරීක්ෂකවරු ගිහිල්ලා කුඩු විකුණනවා. පොලිසිය ඩීආයියෝ කුලියට මිනි මරනවා. මේ ඔක්කොම මොනේ දේශපාලන කන්නේ පොලිසියක් නිසා. මෙන්න මේකයි අපි කියන්නේ. පොලිසියට අධිකරණයට රාජ්‍ය සේවයට හැකියි ගැහුවොත් ඒක එම්පෙන්නම කඩාවැටෙනවා. ඉස්සර කිව්වේ ඉන්දියන් සාගරයේ මුතු වැටේ තමයි ලංකාව කියලා. අදයකට කියන්නේ ඉන්දියන් සාගරයේ අමුතු ඇටේ මුං ඇටෙත් කාලා මේ රටේ රාජ්‍ය බලය ආවොත් ලංකාව බැබලෙන ආර්ථිකයක් ලෝකෙ කරන්න පුළුවන් මනුස්සයා තමයි රනිල් වික්‍රමසිංහ මැතිතුමා. ඒ වගේම තමයි සජිත් මහත්තයාගේ තියෙනවා මේ ගමේ බිම් මට්ටමේ යන්න බැරි කොහොම වලට ගිහිල්ලා මිනිස්සු එකත කරගැනීමේ ශක්තිය එතුමට තියෙනවා. දෙන්න එකතුනොත් කොහොමද බඩුම තමයි නේද? මෙතර මොරටුව එක්සත් ජාතික පක්ෂ බලමණ්ඩල රැස්වීමේදී පාර්ලිමේන්තු මන්ත්‍රී ආචාර්ය හර්ෂද සිල්වා මහතා හෙළිදරව්වක් සිදු කළා. ඕගොල්ලෝ දන්නවද ජනවාරි 6 වෙනිදා අපේ මහ බැංකුව ගිහිල්ලා ඇමරිකාවේ ඉංගලන්තේ කට්ටිය එකතු කරලා කෝටි 10,000ක ණයක් ගත්තා කියලා කවුද දන්නේ? රේඩියෝ එකේ කිව්වද? පත්තරේ දැම්මද? මොන කෙහෙල්මල්ටද කෝටි 10,000ක ණයක් ගත්තේ සංවර්ධනය කරන්නද? මම ඉතාමත්ම වගකීමෙන් කියනවා මේ කෝටි 10,000ක ණය අර ගත්තේ පරණ ණයක් ගෙවන්න. අපි මේ ණය ගැනීම පිළිබඳව ඉතාමත්ම පැහැදිලි ප්‍රෙස් රිලීස් එකක් ප්‍රවෘත්ති විකාශයක් අද කරලා තිබෙනවා. ඉතින් එය මේ කියවලා බලන්න පුළුවන් හර්ෂ සිල්වා මේ මන්ත්‍රීතුමාට. ඒත් අනිත් එක තමයි පාර්ලිමේන්තුවෙන් අනුමත කරපු ණයක් තමයි aran තියෙන්නේ. ණය ගැනීම සඳහා හේතුන් පාර්ලිමේන්තුවෙන් අනුමත කරලා තියෙන අනුවට තමයි ණය ලබාගෙන තිබෙන්නේ. එතුමාට මතක් කරලා දෙන්න ඕනේ එතනදි ජාත්‍යන්තර බැනුම් කරගෙන මේ මහිතනේ අද සියලුම දෙනා දන්නවා. ඒ අනුව තමයි මේක කටයුත්ත කරලා තිබෙන්නේ. ජාත්‍යන්තරව සිටින ආයෝජකයන් ඒක රාශි කරගෙන තමයි මේ බැනුම් කරේ හරි ගස්සලා තිබෙන්නේ. මීට පෙරත් 6 වතාවක් ශ්‍රී ලංකාවේ ඊයේදීත්ම කළා තියෙනවා. ආන්දෝලනයට තුඩු දුන් හලාල් සහතිකය නිකුත් කිරීම ප්‍රමිතිගත ආයතනයකට පවරා තමන් දෙසැම්බර් 31 වන දින සිට එම කටයුත්තෙන් ඉවත් වූ බව සමස්ත ලංකා ජමියතුල් උලමා සංවිධානය ඊයේ අනාවරණය කළා. අද බුදුබල සේනා සංවිධානයේ මාධ්‍ය හමුවක් පවත්වමින් ඒ පිළිබඳ සිය ස්ථාවරය ප්‍රකාශ කළා. ඒක හොඳයි. ඒක හොඳයි කියලා කියන්නේ දැන් අපි කිව්වෙත් ඒකයි. දැන් ආගමික සංවිධානවලට දෙන්න එපා රටේ පාරිභෝගික භාණ්ඩ පිළිබඳ තීන්දුව తీරන ගන්න. ඒකට ප්‍රමිති ආයතනයක් තියෙනවා. අපි SLS තියෙනවා, ISO තියෙනවා. ඒ වගේ ඒ විධිමත් රජයේ පිළිගත් ආයතනයක්. දැන් ඇත්තටම දැන් මුස්ලිම් වරුන්ට තියෙනනේ මුස්ලිම් සංස්කෘතික දෙපාර්තමේන්තුව. එතකොට ඒකට ඒ හා බද්ධව ඒ වැඩපිළිවෙලක් අවශ්‍ය නම් සමහර වෙලාවට ඇත්තටම එක්ස්පෝර්ට් වලට ඕන නම් එහෙම කරන්න වෙයි. ලැබුවා වූ 2014 වසර ඔබට කොහොමද? මේකෙන් දැනගන්න අද රාත්‍රී 9:30ට වාද පිටිය බලන්න.
ආගත්මවේදී චන්ද්‍රසිරි බණ්ඩාර, ප්‍රවීණ ජෝතිෂ්‍යවේදීන් වන මංජල පීරිස්, තියසේන රතුවිතාන සහ සුජිත් නිශාන්ත යෝගිතුමන්ගේ සහභාගීත්වයෙන් අද රාත්‍රී 9:30ට වාදපිටිය සංවාදශීලී වැඩසටහන පැවැත්වෙනවා. මේ සඳහා 0117 337 262, 0115 337 262 යන දුරකථන අංක ඔස්සේ ඔබටත් සම්බන්ධ විය හැකි. කෙටි විරාමයකින් අනතුරුව යාලිත අද දෙරණ සමගින් හමුවෙමු. ඔබ යාලිත අද දෙරණ සමගින් දේශපාල වේදිකාවේ පළමු අදහස් කිහිපයක් වෙතයි දැන් අවධානය. අජිත් මහත්තයාගෙන් මතක නැද්ද කියලා තාත්තා ඒ කාලේ ජැක්පොට් මැෂින් ගෙනල්ලා පොඩි එකා ඉස්කෝලේ යන කඩේ ඉස්සරහා තියලා පොඩියට අර තාන් තාන් ගාලා යහන්න පුරුදු කරේ කවුද? අර කුලියට කහින රජේ ඇමතිවරේ කියනවා ජැක්පොට් යන්ත්‍ර ස්ථාපනය කරේ රණසිංහ ප්‍රේමදාසයි කියලා. කුලියට කැහිමේ කොන්ත්‍රාත්තු අරගෙන තිබෙන පුද්ගලින්ට මේ බොරු කීමෙන් වැළකින්නට බෑ. දැන් අර සජිත් ප්‍රේමදාස මහත්තයාත් බාලගිරි දෝෂය ඇවිල්ලා අනිවා රජ වෙන්න තියා තිබුණු නියෝජ්‍ය නායකකමත් නැති වුණා. බෙල්ලෙන් අල්ලලා මුල්ලේ තියලා තියෙන්නේ දැන්. දැන් ඊයේ පෙරදා අපිට රත්තරන් ආවා. දැන් රිදි පිත්තල ඔක්කොම අපේ ළඟට එනවා. අර මලකට කාපු යකඩ කෑල්ලක විතර තියාගෙන ඉන්නේ. මහා දේශපාලන සුනිකුණාඩුවක පෙරනිමිති. ඒක නිසා මම වහා මෙතනින් ඉවත් වෙලා ආරක්ෂක ස්ථානයකට ගියා. ඒක නිසා මතක තියාගන්න එක්සත් ජාතික පක්ෂය මේ සුනිකුණාඩුව හසු වෙලා ඉවරයි. මේව කතා කරන්නේ අර එළියට තියෙන කටින්ද වෙන කටකින්ද කියලා තමයි අපිට තියෙන ප්‍රශ්නේ. ගාල්ලේ රත්තරන් Tamange බෙල්ල කපා ගත්ත කියලා තමයි මට කියන්න තියෙන්නේ දේශපාලනික වශයෙන්. අපි බදාගෙන පිළිගන්නෝ රත්තරන් මන්තුමා. තව ඉන්නවා නම් එන්න. ගාන්ත කරුණාදිලක මන්තුමත් සාකච්ඡා කරා යනවා. මේ වගේ ආණ්ඩුවකට මේ වෙලාවේ යන්නේ කෙනෙක් ඉන්නවනම් ඒ මිනිහගේ මුලේ පරීක්ෂා කරන්න කියන එක තමයි කියන්නේ. 2014 වර්ෂයේ ආණ්ඩුව පිරවන්නේ බාද මේ පස්සේ වසරක මොනහරි මතුවරයක් ආවොත් එහෙම කියන මේක තමයි ජයග්‍රාහී මතුවරණය. ඒකෙන් තමයි ආරම්භ කරන්න කියලා. ඉතින් මේකත් ඒ වගේ තමයි හැමදාම කියන එක තමයි. බාගෙට සැලුන් දොරින් රින්ගා අරගෙන කෝටි ගණන් හංගා හනිකට ඇමතිකමක් ඉල්ලා සැලුන් දොර ගැන ලොකු බයක් ඇති වෙලා තියෙනවා. මොකද්ද ඒ බය? පර්ණ ශ්‍රී ලංකා කාර්යෝ සැලුන් දොරේ පිටිපස දොරෙන් තල්ලු වෙලා යනවයි කියලා. ශ්‍රී ලංකාවේ නැගෙනහිර වෙරළට ඔබෙන් ඇති වූ පීඩන අවපාතය මේ වන විට මන්නාරම ආශ්‍රිතව ස්ථානගත වී ඇති බව කලකුණු විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. එබැවින් ත්‍රිකුණාමලය, කන්කසන්තුරේ සහ පුත්තලම මුහුද තීරයේ ධීවර කටයුතු වලින් වළකින ලෙස එම ප්‍රදේශවල ධීවරින්ගෙන් කලකුණු විද්‍යා දෙපාර්තමේන්තුව ඉල්ලීමක් කරනවා. ශ්‍රී ලංකාවට නැගෙනහිරින් නිර්ත දිග බෙන්ගාල බොක්ක ප්‍රදේශයේ පසුගිය දිනවල වර්ධනය වුණු අඩුපීඩිත තත්වයේ හේතුවෙන් උතුරු ප්‍රදේශවලට දැඩි සුළං සහ වැසි සහිත තත්වයක් පැවතුණා. එම පීඩන අවපාතයේ හේතුවෙන් මේ වන විට ත්‍රිකුණාමලයේ කංකසන්තුරේ හරහා පුත්තලම දක්වා මුහුදු තීරයේ රළු ස්වභාවයක් ගෙන තිබෙනවා. මේ පීඩන අවපාතයේ හේතු කොටගෙන සුළං වේගය පැයට කිලෝමීටර් 70 දක්වා ඉහළ යන්නට පුළුවන්. මේම වෙරළ සීමාව භාවිතා කරන ධීවර ප්‍රජාවගෙන් ඉල්ලීමක් කරනවා තවදුරටත් ධීවර කටයුතු වලින් ඈත් වෙලා ඉන්න කියලා ඉදිරි පැය 24 තුලදීත්. කෙසේ වෙතත් කලුගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පෙන්වා දෙන්නේ මෙය ඉතා ඉක්මනින් යථා තත්ත්වයට පත්වනු ඇති බවයි. තවත් තොරතුරු සමගින් මේ විරාමයෙන් අනතුරුව හමුවෙමු. ඔබ යලිත අද දෙරණ සමගින් තම ආබාධිත තත්වය ඉදිරි ගමනට බාධාවක් කර නොගත් දිරිය දිනයක් පිළිබඳ අප පසුගිය දෙසැම්බර් 29 වෙනිදා ඔබට කරුණු අනාවරණ කළා. එහි ප්‍රතිඵලයක් ලෙස ඇයට සරණක් වන්නට මෙරට පිරිස් වගේම විදෙස්ගත ශ්‍රී ලාංකිකයන්ද මේ වන විට ඉදිරිපත්ව සිටිනවා. අනුරාධපුර රාජාංගනය යාය දෙක ගොවිගම්මානයේ ජීවත් වෙන WL ප්‍රීතිනීන් රෝෂිකා මෙවර උසස් පෙළ විභාගයට කලාංශයෙන් මුහුණ දී මාර්ත දෙකක් සහ බී සමර්ථයක් ලබා ගත්තේ විභාගයට වාචිකව පෙනී සිටිමින් රෝෂිකා මෙම ඉරණමට පත්ව ඇත්තේ ඇගේ සුෂුම්නාවේ සිදු වූ ආබාධයක් නිසායි. අද දිනන ඇගෙන කළ හෙළිදරව්වෙන් පසුව විදෙස් රටවලින්ද ඇයට උපකාර කිරීමට ඉදිරිපත්ව සිටිනවා. එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රීනි චන්ද්‍රානි බණ්ඩාර මහත්මියද අද දින රෝෂිකාට රෝද පුටුවක් ප්‍රදානය කළා. ඇත්තටම අම්මා කෙනෙක් හැටියට අපිටත් හිත උණු වෙනවා මේ වගේ දේවල් දැක්කහම. ඉතින් දේශපාලනය කරත් නොකරත් ඒ දරුවන්ට උදව් කරන්න පුළුවන් නම් ඒක තමයි අපේ සුගමක් හැටියට අපිට කරන්න පුළුවන් වෙන්නේ. තව දෙයක් අපි මතක් කරන්න ඕනේ, මේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ බග්ගඩු රෝගීන් විශාල ප්‍රමාණයක් ඉන්නවා. ඉතින් දෙරණ මේක හඳුනාගෙන මනුසත් දෙරණ හරහා විශාල වැඩ කොටසක් කරනවා. අද මම සතුටු වෙනවා මේ වගේ
අමාරුවෙන් අධ්‍යාපන ඉස්සරහට ගෙනියන දරුවෙකුට අධ්‍යාපන කටයුතු ඉස්සරහට ගෙනියන්න අවස්ථාවක් උදා කරලා දෙන්න අපිටත් හැකියාවක් ලැබීම ගැන බෙරණ නාලිකාවෙන් මං වෙනුවෙන් කරපු වැඩසටහන බලලා චන්ද්‍රානි බණ්ඩාර මන්ත්‍රීතුමිය මට උදව් කරන්න ඉදිරිපත් වුණා. ඇයටත් මම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මේ වැඩසටහන නිසා ගොඩක් අය උදව් කරන්න කැමති වෙලා මට කතා කරා. ඒ ඇයටත් දෙරණ නාලිකාවටත් මම ස්තුතිවන්ත වෙනවා. තරුණයකු පැහැරගත් බව කියන සිද්ධියක් සම්බන්ධයෙන් අද බූස්ස ජනතාව නොසන්සුන් වුණා. ඒ පිළිබඳ තොරතුරු ඇතුළු තවත් පුවත් කිහිපයක් දැන්. ගාල්ල බූස්ස ප්‍රදේශයේදී ජනවාරි 5 වනදා තරුණයෙකු පැහැරගෙන ගිය බව කියන සිද්ධියක් සම්බන්ධයෙන් රත්ගම පොලිසිය කිසිවෙකු අත්අඩංගුවට නොගත් බව පවසමින් ප්‍රදේශවාසීන් අද උදැසන විරෝධතාවයක් පැවැත්වුවා. අඳපාන්ගොඩදී පසුගිය දෙසැම්බර් 31 වන දින සිදු වූ පුද්ගල ඝාතනයක සැකකරුවෙකුගේ නිවසට කිසියම් පිරිසක් ඊයේ ගිනි තබා තිබෙනවා. මේ සිද්ධියට සම්බන්ධ සැකකරුවන් තිදෙනා ඉංග්‍රීය පොලිසිය විසින් අත්අඩංගුවටගෙන පොරණ මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව නිදොස්කොට නිදහස් කර ඇති බවයි අප වාර්තාකරු පැවසුවේ. මාතර මුලටින ප්‍රධාන මාර්ගයේ ඇති රංචාගොඩ කොරබුරුවාන පාලම කලක සිට ප්‍රතිසංස්කරණය නොකිරීම හේතුවෙන් ඊයේ දිනේ ගිලාබැසීමට ලක් වුණා. මේ හේතුවෙන් එම මාර්ගයේ වාහන ගමනාගමන කටයුතු මේ වන විටත් තඩපණ වී තිබෙනවා. ලුණුගම්බෙහෙර ජලාශය රක්ෂිතේ ගල්වැව ප්‍රදේශයේ අනවසරයෙන් වගා කර තිබූ අක්කරේක කංසා හේනක් ලුණුගම්බෙහෙර පොලිසිය විසින් සුවගත් අතර එහිදී රුපියල් ලක්ෂ 50ක පමණ කංසා සමග එක් සැකකරුවෙකුද අත්අඩංගුවට ගත්තා. පැල්වත්ත සීරි කර්මාන්ත ආයතනයේ අනියම් ලෙස වසර 10ත් 24ත් අතර කාලයක් සේවය කළ රියදුරන් 34 දෙනෙකු ස්ථිරකරන ලෙස ඉල්ලා අද එම ආයතනයේ පරිපාලන ගොඩනැගිල්ලේ වහලේ මත මාරාන්තික උපවාසයක් ආරම්භ කළා. පසුගිය වසර අවසානයේ ක්‍රීඩා අමාත්‍යාංශත් ඔලිම්පික් කමිටුවත් අතර අර්බුදකාරී තත්ත්වයක් ඇති වී තිබුණා. ඒ පිළිබඳ කරුණු දැක්වීමේ මාධ්‍ය හමුවක් අද ඔලිම්පික් නිවහනේදී පැවැත්වුණා. අද උදැසන පැවැත්වුණු මෙම මාධ්‍ය හමුවට ඔලිම්පික් කමිටුවේ ලේකම් මැක්ස්වෙල් ද සිල්වා මහතා, විධායක කමිටු සමාජික සහ මුදල් කමිටු සභාපති රොහන් ප්‍රලන්දු මහතා සහ දේවා හෙන්රි මහතාද සහභාගී වී සිටියා. හේමසිරි පාණ්ඩ මහත්තයා තීරණය කළා දිනවා නැවත වාරයක් ජාතික ඔලිම්පික් කමිටුවට සභාපතියට දෙන්නේ නැහැ කියලා. අපි අතර කිසිම ගැටුමක් තිබුණ නැහැ, අදත් නැහැ. මං හිතන්නේ හෙටත් තියෙන එකක් නැහැ. IOC එක කොයි වෙලාවෙත් කිව්වේ නැහැ ලංකාව තහනම් කරනවා කියලා. ඔලිම්පික් කමිටුවේ විගණනයන් සම්බන්ධව එල්ලවන චෝදනා පිළිබඳව මාධ්‍යවේදීන් මෙහිදී විමසුවා. ලංකා රජයෙන් යම්කිසි මුදලක් ඔලිම්පික් කමිටුවට ලබා දෙනවා නම් ඒ ලබා දෙන්නේ සාමාන්‍ය වශයෙන් ක්‍රීඩාව ක්‍රීඩකින් පිටට යවන්න, හරි නැත්නම් ක්‍රීඩාවක් ලංකාවේ උත්සවයක් ලංකාවේ පවත්වන්න, ඒ වගේ වෙලාවකට ඒ මුදලක් දෙනවා නම් ඒක විගණනය කිරීමේ අයිතිය සම්පූර්ණයෙන්ම රජයට අයිති. ජාත්‍යන්තර ඔලිම්පික් කමිටුවෙන් එන මුදල් විගණනය කරන්න ඒගොල්ලන්ටත් අයිතියක් තියෙනවා. නමුත් මේ සියලුම දේවල් විගණනය කරාට පස්සේ ලංකාවේ නීතිය අනුව ඒක අපි ක්‍රීඩා අමාත්‍යාංශයට බාර දෙනවා, නොදී ඉඳලා නැහැ. මේ අතර ධාවන ශූරී සුසන්තිකා ජයසිංහ පසුගිය දා කළ ප්‍රකාශයකට රොහන් ප්‍රලන්දු මහතා අදහස් දැක්වුවා. මම හිතන්නේ කහට එකක් විතරක් දුන්නා නම් ඒක ලොකු බරපතල චෝදනාවක් වෙන්න පුළුවන්. එතුමීට විතරක් දීලා තියෙනවා US ඩොලර් 18,600ක්. ඒ කියන්නේ මිලියන 1.7ක මුදල් ප්‍රමාණයක් වෙන් කළ තියෙනවා. ඉතින් මම හිතන්නේ තේකෝපයක් එක්ක මේක සංසන්දනය කරන එක මම හිතන්නේ හොඳ නැහැ. එසමගින් අපගේ ප්‍රධාන පුවත් විකාශන මාවට පත් වෙනවා. තවත් තොරතුරු සඳහා අපි විසින් අපගේ වෙබ් අඩවියට www.adadirana.lk. සුබ රාත්‍රියක්.